Hello guys. අත් වල සියලු දෙනාම පිළිගන්නවා Fit Mind LK වෙතින් කියන අලුත් වීඩියෝ එකකට. එහෙනම් අපි අද බලමු අද අපි කතා කරන පාඩම මොකක්ද කියලා. ඊට ඉස්සෙල්ලා පුරුදු කිරීමක් කරන්න. ඔයගලන්ට Canva Pro account එක 100% free ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා මේ විදිහට ගිහිල්ලා මේ විදිහට Canva Pro account එක ඔයගලන්ට 100% free ලබා ගන්න පුළුවන්. plus ගන්න කියලා ගන්න ඕනි account එකක් මම free කරන ආකාරය free ගන්න පුළුවන් ආකාරය ඔයගලන්ට මේ වීඩියෝ එක පහදලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එක බලලා ඔයගලන්ට ඒ විදිහ බලා ගන්න පුළුවන්. අපේ channel එකේ තියෙනවා videos series එකක් තියෙනවා. ඔයගොල්ලෝ බලලා දැනුමක් ලබාගෙන online field එකේ හරියට වැඩක් කරන්න පුළුවන් මේ වීඩියෝ ටික බලුවොත්. ඒකෙන් ඒ විදිහට බලලා online field එකේ හරියට වැඩක් කරන්න. තමන් දැක්කම මේ red bubble video එකට comment එකක් දැක්කවිල්ල තිබ්බා. මෙන්න මේ tools තේරෙන්නේ නැහැ කියලා පොඩ්ඩක්. මේක ගැන මම ළඟදී මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මේ design එක upload කරනකොට මම පොඩි tool දෙයක් ගැන කිව්වේ. තව හොඳ SEO tool දෙකක් විතර තියෙනවා. මම ඒකත් එක්කම මේකත් ඇඩ් කරලා මේක ගැන අමතර පැහැදිලි කිරීමක් ඒ කට්ටියට කරන්න පොඩ්ඩක් තේරුම් ගන්න පුළුවන්. හරිද? තව ඒ වගේ කාර්යයක් තමයි තියෙන්නේ. ඔයාලා මේ පටන් ගන්න මේ red bubble business එක ඉතාම හොඳ business එකක්. හරිද? හොඳ online business එකක් තමයි red bubble. ඒ කියන්නේ print on demand teacher design business එක. ඔයගොල්ලෝ පටන් ගන්න ගොඩක් හොඳයි. මේ tools ගැන මම පැහැදිලි කිරීමක් කරන්නම් ඊළඟ වීඩියෝ එකකදී. හරිද? තව අපේ මම අලුත් WhatsApp group එකක් හදනවා ළඟදීම. ඒක හැදුවා මම link එක දාන්න. ඒකට ඔයගොල්ලන්ගෙන් සියලුම ප්‍රශ්න ඔක්කොම දාන්න පුළුවන්. ඒක අපි ඒක පිළිබඳ ඒ group එක හරහා කතා කරමු. හරිද? අපි වෙන අපේ ටික කරගෙන යමු. තව මේ විදිහට කරමු. එහෙනම් අපි අද කතා කරන site එක මොකද බලමු. අද අපි කතා කරමු මොකද්ද? අපි කතා කරන්නේ QR code. ඔයගොල්ලෝ දන්නව මොනවද QR code කියන්නේ කියලා? ඔයගොල්ලෝ දැන් දන්නවා දැන් තියෙන තත්ත්වය ලංකාවේ ඉන්ධන ගන්න QR code එකක් එක. QR code එක ස්කෑන් කරලා තමයි ඉන්ධන දෙන්නේ. අන්න ඒ වගේ තමයි QR code කියන්නේ. ඒක මම හිතනවා දැන් නම් ගොඩක් කට්ටිය දන්නවා කියලා. ඉතින්ලා QR code කියන එක ගොඩක් අපි මිනිස්සුන්ට අලුත්. හැබැයි දැන් ඉතින් පෙට්‍රල් ගහන කීපවා QR code එක දෙන්න ඕන කෙනෙක් දන්නවා ඒක. QR code සෙල් කළා කොහොමද අපි ඉන්කම් එක ගන්න කියලා තමයි මම අද කියලා දෙන්නේ. ඒ කියන්නේ QR code වලින් සල්ලි වෙන මන්තරය තමයි කෙලින්ම කිව්වොත් මම අද ඔයගලන්ට කියලා දෙන්නේ නැහැ. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ මුලින්ම මෙන්න මේ site එකට එන්න ඕනේ. මේ site එකේ link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඔය site එකේ නම qrfy.com. මේක මම link එක පහළ දාලා තියෙනවා. මේ link එකෙන් එන්න පුළුවන්. මේකට ඇවිල්ලා මේ site එකෙන් අපිට ලොකු දේවල් ටිකක් තියෙනවා. සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා QR code එකක් හදන්න. QR code එක කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මේ වගේ code එකක් ස්කෑන් කරාම තමයි අපිට ඒකේ details ඇතුළට ටික පෙන්වන්නේ. නැතුව පිට තියෙද්දි මුකුත් අපිට බලා ගන්න බෑ මේක මොන එකක්ද කියලා. තේරුණාද? අන්න ඒකෙන් QR code එක කියන්නේ. දැන් මේ site එකෙන් අපිට විනාඩි 2ක් වැනි පොඩි කාලයකදී අපිට සුපිරිම QR code එකක් හදන්න පුළුවන් මේ site එක හරහා. හරිද? ඔන්න එකයි තත්ත්වය. හරිද? මොන්ට දේ ඇඩ් කරලා ඔයාලා මොන වැඩ කරන හැටි බලා ගන්න පුළුවන්. හරිද? ඒ විනාඩි 2ක් වැනි පොඩි කාලයක් ඇතුළත මේ site එකෙන් හොඳම QR code එකක් හදන්න පුළුවන් ඔයගොල්ලන්ට. අන්න ඒකයි මේකේ තියෙන chance එක. මේකෙන් අපි කොහොමද බලමු සල්ලි හොයන්නේ. අපි කතා කරමු. මුලින්ම මෙන්න මේ qrfy.com කියන site එකට ඇවිල්ලා අපි ඉස්සෙල්ලා මේකේ අපි හදා ගන්න ඕනි account එක. තේරුණාද? account එක හදන අපි මුලින්ම මේක මේ register කියන තැනට යනවා. register කියන තැනට ගියාම මේක වැඩි දෙයක් නෑ. ඔයගොල්ලන්ගේ email එකකුයි. ඔව්. මේ register කියන තැනට ගියාම ඔයගොල්ලන්ගේ email එකයි password එකකුයි දීලා මේ create account කියන එක දෙන්න. password එක පොඩ්ඩක් strong එකක් දෙන්න. හරිද? ඊට පස්සේ password එකත් හරි. දැන් ඔයගොල්ලෝ account එක හදනවා. හරිද? මට තේරුණානේ. පොඩි දෙයක් මේක account එක හදන්න. හරිම simple. මම account එක හදලා තියෙන්නේ. ඒකෙන්ද මම දැන් ඒ account එකට ගිහලා චුට්ටික් කතා කරන්න. ඔන්න පුතාලා මම account එකට ආවා. මේ හැදුවෙකුත් තියෙනවනේ මම මේ හැදුවේ code එකකුත් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මම කියලා දෙන්න කොහොමද අපි QR code එකක් හදන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා අපි බලන්න ඕනේ. අපි මේ QR code ගන්න නම් බලන්න එපා. මුලින්ම යනවා 5 එකට. අපි යම් 5 එකට. 5 එකට ගිහිල්ලා අපි සර්ච් කරනවා මොකද QR code generator කියලා. වෙනවද? QR code generator කියලා ගහුවාම අපි බලන්න ඕනි. මම තියෙන්නේ අපි ගහුවා
QR කෝඩ් ජෙනරේටර් කියලා ඔයගොල්ලෝ ගිහලා ගහලා බලන්න. ඔය ගහලා බලන්න. එතකොට අපිට පේනව නේද මේ හොඳ සර්විස් QR කෝඩ් වලින් සර්විස් කීයක් තියෙනවද? දැන්ට තියෙන්නේ 1793යි. අපිට මේකේ සේල් එකක් ගහගන්න පුළුවන් ඒ කියන්නේ. පේනවද මේ? හොඳ රේටින් තියෙනවා මේ. මෙයාට ඇවිල්ලා තියෙනවා 482ක් කෝඩ් එක. මෙයාට ඇවිල්ලා තියෙනවා 215ක්. මෙයාට පේනව නේද? ගොඩක් මේකේ ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තව බලමු මේකේ ශ්‍රී ලංකාවේ කට්ටිය කෙනෙක් වැඩ කරනවාද කියලා බලමු. සෙලර් ඩීටේල්ස් වලට ගිහිල්ලා කියන්න ඕනි මෙතනට ගිහිල්ලා මෙතන 64 මෙතනින් ගිහිල්ලා කියන්න ඕනි ශ්‍රී ලංකන්. බලමු ශ්‍රී ලංකන් කට්ටිය මේකේ කීයක් වැඩ කරනවද කියලා. ශ්‍රී ලංකන් කට්ටිය හරිද? 64 දෙනෙක් මේක වැඩ කරනවා. ඒක ඕගොල්ලන්ට පුළුවන් වැඩ කරන්න. පොඩි වැඩි තරංගයක් නෑ මේක. දැන්ට තියෙන පොඩි කම්පිටිෂන් එකක් තියෙන්නේ. හරිද? බලමු කොහොමද මේ විදිහට වැඩේ කරන්න කියලා. හරිද? හරිද? ඔන්න අපි බලමු කොහොමද කියලා මේ. පේනවනේ මේගොල්ලන්ගේ ඕඩර්ස්. හොඳ ඕඩර්ස් ප්‍රමාණයක් මේක ගන්න පුළුවන්. පොඩි QR කෝඩ් ටිකක් අපිට හදන්න විතරයි තියෙන්නේ. ඒක කියලා දෙන්නම්. ඊට ඉස්සෙල්ලා පොඩක් බලමු. ඔයගොල්ලෝ උදාහරණයක් ගන්න මෙන්න මේ සෙල. ශ්‍රී ලංකාවේ. level 2 සෙල එක. එයා level 2. මෙයා බලමු. මෙන්න මේ සෙල එක යනවා. මේ සෙල අරන් තියනවා. දැන්ට ඕඩර්ස් 544ක් අරන් තියෙනවා. පේනව නේද? නේ ඕඩර්ස් 544ක් අරන් තියෙනවා. ඕඩර් එකක් මෙයා අඩුම ඩොලර්ස් 10 ගානේ කරා. ස්ටෑන්ඩඩ් ප්‍රීමියම් ඊට වඩා වැඩි. බේසික් එක 10. අපි නිකන් බලමුකෝ. මොකෝ මේ 44 ගානේ. හරිද? ඕඩර්ස් 544ක් අරන් තියෙනවා. ඩොලර්ස් 10 ගානේ. අපි සම්පූර්ණ මේක බේසික් එකෙම ගමු. නේද? ඩොලර්ස් 5440ක්. හරිද? පේනවනේ. පේනවනේ. ඒක ඩොලර්ස් 5440ක් මෙයා මේ QR කෝඩ් සෙල් කරලා විතරක් හොයලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ නිකන් අපි වෙන ශ්‍රී ලංකන් මුදලින් බලමු. කීයද කියලා? ඩොලර්ස් 5440ක් කියන්නේ කීයද? 19,86,477ක්. මොනවයින්ද මේ? ලොකු දේවල් කළා මේ ග්‍රැෆික් කළා ලෝගෝ හදලා නෙමෙයි. ඒ පොඩි QR කෝඩ් එකක් සෙල් කරලා තමයි මේ ගාන හොයලා තියෙන්නේ. ඔන්න දැක්කද අපි හිතන්න හරි පැත්ත. ඔන්ලයින් ෆීල්ඩ් එක කියන්නේ ඒක හැම පැත්තෙම දෙයක් තියෙනවා. අපි පොඩ්ඩක් හොයලා බලලා හිතන්න ඕනේ. එච්චරයි වෙනස. පේනවනේ. එහෙනම් මෙයාට පුළුවන් නම් අපිට බැරි වෙන දේකුත් නැහැ. අපිත් බලමු කොහොමද කරන්නේ කියලා. හරිද? මේ විදිහට කරලා දින්න මෙයා මේ. මෙයාගේ මේ බේසික් පැකේජ් එක තමයි ඩොලර්ස් 10. ස්ටෑන්ඩඩ් පැකේජ් එක ඩොලර්ස් 20යි. ප්‍රීමියම් එක ඩොලර්ස් 35යි. දැන් මම ඔයාලට බේසික් එකෙන් පෙන්නුවේ. ඒගොල්ලෝ හිතා ගන්න කොහොමද ඉන්කම් එක කියලා. හරි විදිහට මේ පැත්තට බැස්සොත් මේක කරන්න පුළුවන්. ලෙවල් 2 සෙලා කෙනෙක්. ඒවට පුළුවන්. අවුලක් නැහැ. එහෙනම් අපි එහෙනම් බලමු දැන් කොහොමද අපි මේක හරහා කෝඩ් එකක් හදන්නේ කියලා අපි බලමු. හරිද? අපි මුලින්ම මේ තියෙන්නේ ඕගලන්ට පේනව නේද? create QR code කියලා. අපි මෙන්න මේ ක්ලික් කරමු. මේ ක්ලික් කරාම අපිට මේකේ QR code එක හදන්න පුළුවන් ගොඩක් අවස්ථා තියෙනවා මේ. ඔයාලට ඕන වෙබ්සයිට් එකට හදන්න පුළුවන්, PDF එකකට පුළුවන්, link එකක් පුළුවන්, image එකක් පුළුවන්, videos එකකට පුළුවන්, Wi-Fi, business, vCard, menu, apps, MP3 coupon ගොඩක් ඒවා තියෙනවා. ඔයා මේකේ 5 gig එක දානකොට ඔයා දෙන්න ඕනේ මොන සර්විස් එක දෙන්න කියලා. වෙබ්සයිට් එකකට හදන්න, PDF එකකට හදන්න, image එකකට දෙන්න ඕනේ. ඒ කස්ටමර් ඉල්ලන විදිහට ඔයා හදලා දෙන්න ඕනේ. කස්ටමර් ඉල්ලුවොත් වෙබ්සයිට් එකකට කියලා වෙබ්සයිට් එක හදලා දෙන්න. කස්ටමර් PDF එකකට කියලා ඉල්ලුවොත් ඔයා PDF එකට හදලා දෙන්න. අන්න ඒ වගේ ඔයාලට කරන්න තියෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් ඔයගලන්ට පෙන්නන්න. අපි වෙබ්සයිට් එකකට හදන්න කියලා මේ මේක. වෙබ්සයිට් කියන ක්ලික් කරනවා. හරිද? ඒක ක්ලික් කරලා අපි යනවා මෙන්න මේ next කියන එකක් තියෙනවා. මෙන්න next කියන එක ක්ලික් කරනවා. අපිට දැන් දාන්න QR code එකේ නම. ඒ කියන්නේ ඔයාලට මේ QR code එක මොන වගේ නමෙන් පෙන්වන්න ඕන කියලා. දැන් උදාහරණයක් වශයෙන් මම දානවා ලක්ෂරි ලයිෆ් කියලා මම දාන්නම්කෝ. ලක්ෂරි ලයිෆ් කියලා දානවා. හරිද? මේකට මම ගන්නවා QR code එක. අපේ normal website එකක් ගමුකෝ අපි. අපි Amazon කියලා ගමුකෝ අපි. Amazon site එක මම හදනවා. හරි. amazon.com කියලා ගත්තා. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා අපි මේ තියෙන වෙබ්සයිට් URL එක. ඔයා ගන්න වෙබ්සයිට් එකේ URL එක තමයි මෙතන ගන්න. ඕන amazon.com කියලා ගහුවා.
ඒ කියන්නේ මේ QR එක ස්කෑන් කරාම ඔයාලට Amazon web එකට යන්න පුළුවන්. අන්න ඒක කියන්නේ. දැන් නෙමෙයි මේක හදන්නේ අපේ වෙබ්සයිට් වලටනේ. නැත්තම් අපි දැන් 5 එකේ සර්විස් එකක් දෙනවා කස්ටමර් දෙන වෙබ්සයිට් එකට. ඔයාලට කස්ටමර් දෙනවා. අපි නේ උදාහරණයක් කියමුකෝ Amazon කියලා. ඔයාලට කස්ටමර් දෙනවා මේ උදාහරණයක් එක්සැම්පල් එක මේ වෙබ්සයිට් එකට මට QR කෝඩ් එක හදලා දෙන්න කියලා. එච්චරයි. ඔයාලට දෙන්න මෙතන ගහනවා කස්ටමර්ට නම මෙතන ගහනවා වෙබ්සයිට් එකේ URL එක. ඔයාලට ඕනි නම් එතනට පාස්වර්ඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. එතකොට පාස්වර්ඩ් එක ගහුවොත් විතරයි ඒ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඒකට පාස්වර්ඩ් එකක් ඕනේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් අපි මේ දෙක දුන්නා. මෙතන අපි next කියන එක දුන්නා. ඊට පස්සේ මෙන්න අපි QR කෝඩ් එක හදලා ඉවරයි. වෙනවද? පුළුවන් ඕනනම් මේකට ෆීචර්ස් ඇඩ් කරගන්න පුළුවන් මේ. ස්කෑන් මේ කියලා දෙන්න පුළුවන්. ඔය මේ වගේ ඔයාලට ඕනි එකක් දෙන්න පුළුවන් මේකට. හරිද? අපි සාමාන්‍යයෙන් මේක දෙමුකෝ. මේක දීලා ඔයාලට ඕන නම් කලර් චේන්ජ් එකක් උනත් කරගන්න පුළුවන්. මම රතු මේකට දාගන්න ඕන නම් මේ පටේට රතු කොම් පුළුවන් දාගන්න. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ඒකත් වෙනස් කරගන්න අපි කොළ දාගමුකෝ එහෙනම්. මේ පේනවද? මට ඕනි විදිහකට මේක ලස්සන කරගෙන හදන්න පුළුවන්. ඩිසයින් එක වෙනස් කරන්න ඕන නම් මේ වගේ අර ඩිසයින් එක වෙනස්. අර පේනවා මේ ඩිසයින් එක වෙනස් වෙනවා කෝඩ් එකේ. ඒ වගේ කරන්න පුළුවන්. බෝඩර් කලර් එක ඕන නම් වෙනම පාටක් දාගන්න පුළුවන්. මේ පාට කරලා QR කෝඩ් එක හදන්න පුළුවන්. කස්ටමර්ට ඕන විදිහට ලස්සනට ඔයාලට මේක දෙන්න පුළුවන්. මේවයින් අර වෙනස් වෙනවා පොඩ එක එක විදිහට වෙනස් වෙනවා ඔය. තේරෙනවද? මේක මම බ්ලැක් දාගන්නවා. ඒක තමන්ගේ කැමති විදිහට තමන්ට මේක හදාගන්න පුළුවන්. මේක මම දාගන්නවා සාමාන්‍ය පාට දිමුකෝ තුමන්ට. ඔයාගේ choice එක අනුව ඔයාලට මේක හදාගන්න පුළුවන්. මට මොකුත් ඕනේ නැත්නම් transparent background දෙන්න පුළුවන්. border color මේවයි වෙනස් කරන්න පුළුවන්. ඔයාලට logo එක ඇඩ් කරන. දැන් අපි කියමුකෝ ඔයා කස්ටමර්ගේ order එකක් බාරගත්තා. මොකද එයා කියනවා මේකට logo එකක් ඇඩ් කරලා එයාට හදලා දෙන්න. එහෙම තියෙන්නේ. add logo කියලා. මේකෙන් ඔයාලා logo එක ඇඩ් කරගන්න පුළුවන්. අන්න ඒ වගේ කරලා ඔයාලන්ට QR එකට ඕන විදිහට මේක ගොඩක් features තියෙනවා. නේ. තමන්ට කැමති text එකක් දාගන්න පුළුවන්. මේක scan me නැතුව වෙන එකක් දාගන්න ඕන නම් වෙන එකක් දාගන්න පුළුවන්. ඒ වගේ ඔයාලට කැමති විදිහකට ඔයාලට මේක මේ හදාගන්න පුළුවන් QR එක. හරිද? ඕන විදිහකට ලස්සන කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි කියමු වැඩ ඉවරයි කියලා. මේ කැමති විදිහට හදාගන්න. ඔයාගේ choice එක. මම කියන්නේ දෙන්නේ නැහැ. මම දැන් මේ විදිහට දෙනවා. මට හිතෙනවා මේ හොඳයි කියලා. හරිද? ඊට පස්සේ මේ ටික අපි හැදුවා. ඊට පස්සේ මෙන්න දැන් තියෙන next button එක තියෙන්නේ next button එක touch කරනවා. ඔන්න ඊට පස්සේ අපේ QR code එක හැදලා ඉවරයි. මේ දෙන QR code එක පේනවා. දැන් ඔයාලට තමයි මේක බලා ගන්න පුළුවන්. මේ QR code එක කී දෙනෙක් ස්කෑන් කරලා දියව බලා ගන්න පුළුවන් නේ. මම ඉස්සෙල්ලාදී QR code එක මම ස්කෑන් කරලා බැලුවා. එකෙන් තුනක් තියෙනවා. තව ස්කෑන් කරලා තියෙනවා. මේක මේ ස්කෑන් පින්ද. කවුරුත් ස්කෑන් කරලා නැහැ. දැන් හදුවේ කෝඩ් එක. මේ තියෙන details කියලා ඒක බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට QR code එක download කරගන්න පුළුවන්. PNG ඕන නම් JPG ඕන නම් ඕන විදිහකට. මම දැන් PNG එක download කරගන්නවා. වෙනනම් කෝඩ් එකම මෙතන කෝඩ් එක. අන්න ඒ විදිහට ඔයාලට කැමති විදිහකට මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන කස්ටමර් ඉල්ලුවාම මේ ෆොටෝ එක ගිහලා එතනට දෙනවා. එයාට QR code එක දෙනවා. අන්න එහෙම දිහරයි මේ වැඩේ කරන්නේ. කොහොමද? හරි සරලයි නේද? විනාඩි දෙකක්වත් ගියාද අපිට QR code එකක් හදන්න. අපිට ඕනි details අපිට ඕනි site එක දිහා අපි හදන්න. QR code එච්චරයි. මේගොල්ලෝ එහෙම තමයි කරලා තියෙන්නේ. මේගොල්ලෝ මේ ලක්ෂ 19 ගණක් හොයලා තින්නේ පොඩි දෙයක් කරලා නේ. මෙයා QR code හදලා තියෙන්නේ. මෙයා හදපු QR එක දාලා තියෙන්නේ. මේ තියෙන්නේ. මේ ඕනනම් Amazon card business card එකකට ඕනනම් මෙහෙම QR එක ඇඩ් කරලා උනත් දාන්න පුළුවන්. ඒ ඕගොල්ලන් graphic design හැකියාවම දැන් මෙතන පේනවනේ මෙතන. මේ ලංකාවේ සෙලාගෙන. මේ වගේ ඕගොල්ලන්ට හොඳ මේ QR code හදලා හොඳ business එකක් මේ 5 එක ඇතුලේ කරන්න පුළුවන්. කියන්නේ 5 එක කියන්නේ ලොකු සෙල්ලමක් කරන්න පුළුවන් තැනක්. ඔබ හරි විදිහට වැඩේ කරන්න ඕන. තේරුණා නේද? ඔයගොල්ලෝ මං හිතුවේ නෑ ඔයගොල්ලෝ හිතලා නැතුව ඇති QR code එකකින් මෙහෙම දෙයක් අපිට කරන්න පුළුවන්. QR code එක හදන එක අමාරුයි කියලා හිතුවේ. ඒ දැන් අර ඉන්දන QR code එකක් හදන ගොඩක් විදිහ QR code එකක් හදන අමාරුයි කියලා නේ ගොඩක් ඒවා ඇඩ් කරන දේ කිසිම දෙයක් නෑ. පොඩි දෙයයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට ප්‍රමාණයෙන් බලනවා නම් තව අපිට මේක ඇඩ් ෆීචර්ස් කරලා කරගන්න පුළුවන්. අපිට දැන් එමෝන් නෑනේ. ඔයගෙන් සාමාන්‍ය ඉල්ලන්නේ QR code එක. කියන්නේ සයිට් එකකට එන්නේ QR code එකෙන් ඉල්ලන්නේ. හරිද? මේගොල්ලෝ මේ සර්විස් දීලා තින්නේ එහෙමයි. මම දීලා තියෙන one concept file ready print කරලා තෝරන්න දෙනවා කියලා.
සෝස් ෆයිල් දෙන්නේ නැහැ. මේ විදිහට තමයි මෙයා දීලා තින්නේ. 12 10. පේනව නේද? හරි සරලයි. ඔයගොල්ලෝ අදම මතක ඇතුව ෆයිවර් account එකක් හදලා ඒගොල්ලෝ හදන හැටි දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම ෆයිවර් account එක හදන වීඩියෝකුත් ගේන්නම්. හදලා දින කට්ටිය යලින්ම ගියා. අපි මොකද්ද gig එකක් හදුවා. I will design any type QR code හරි I will generate QR code හරි bookmark හරි ඕනි දෙයක් වාට ඕනි දෙයක් දැම්මා. හදුවා gig SEO කරා. gig SEO ගැන මම ඉස්සරහට ගෙන්නන්න තව වීඩියෝ ටිකක්. ඒ විදිහට කරා වැඩේ කරා. එච්චරයි. හරි සරලයි. එන්න එක තමයි මේකෙන් තමයි QR code හදන්නේ මේ තියෙන්නේ. අපි හදුවේ ඒවා අපිට ඕන බලා ගන්න පුළුවන් ආයි. අපිට ඕන නම් අපිටම edit කරගන්න පුළුවන් ඕන නම් print කරගන්න පුළුවන් මේ. ඕනි දෙයක් කරන්න පුළුවන්. මම යට description එකේ link එක දාලා තියන්න. ඒකෙන් ඔයගොල්ලෝ එක ගන්න. ඒ site එක. හරිද? ඔන්න අපි වැඩ කරේ. මම හිතනවා අද කියලා දුන්න වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලිව තේරුණා කියලා. මොකක් කරන්න එක පැහැදිලි දැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා ලයික් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. හරිද? එහෙනම් අපි අදට සමුගන්න වෙලෙ අපේ channel එක subscribe කරන්න සියලු දෙනාම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. එතකොට අපි ආයේ මේ වගේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයගලන්ට අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ Fiverr ගිහලා QR code මේ ටිකක් හදලා try කරලා බලන්න. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. good luck.